ආයිබෝවන් රුචි ෆුඩ්ස් වලින් සාදරයෙන් පිළිගන්නවා. වෙනද වගේම නැවුම් ආහාරයක් ඔයගලන්ට අරගෙන ආවා. මම හැමදාම හිතන්නේ අපේ දේවල් වලින් ඔයගලන්ට අලුත් යමක් දෙන්න. මං ගෙන ආවා කාමරංක. ඔව්. අපේ කවුරුත් නොදන්න දෙයක් නෙමෙයි මේ කාමරංක. රසවත් පළතුරක්. මං අද හදන්නේ මේ කාමරංක වලින් රසවත් ව්‍යංජනයක් හදන හැටි පෙන්වන්න. ඕනම ආහාරයක් එක්ක. ඒ කියන්නේ විශේෂිත අවස්ථාවක වුණත් සාමාන්‍ය අවස්ථාවක වුණත් දෙකටම පාවිච්චි කරන්න පුළුවන් විදියට රසවත් දෙයක්. මිලෙනුත් අඩු ඔයගලන්ට ඉක්මනින් හොයා ගන්නත් පුළුවන් දෙයක් තමයි කාමරංක කියන්නේ. ඒ කියන්නේ ඇඟටත් කිසිම අගුණයක් නැහැ. ගොඩාක් ලෙඩ රෝග වලට ගුණදායකයි කියලා දේශීය වෛද්‍යවරුන් කියලා තියෙනවා. ඒ හින්දා මම හිතුවා කාමරංක වලින් රසවත් ආහාරයක් හදන්න හැටි කියලා දෙන්න. අපි එහෙනම් පමා වෙන්නේ නැතුව බලමු කොහොමද මේ ආහාරය හදන්නේ කියලා. මොනවාද අවශ්‍ය දේවල් කියලා. මම මෙතන කාමරංක ගෙනල්ලා තියෙනවා. මෙතන තියෙනවා ගෙඩි 6ක් වගේ. මම දැන් 6ම පාවිච්චි කරන්නේ. ගෙඩි 2කින් වගේ ඔයගලන්ට රසවත් දෙයක් හදන්න උගන්වන්නේ. මෙතෙන්දී කරපිංච ඕන වෙනවා. ලොකු ලුණු ගෙඩියක්, අහුමිරිස් කරල් 2ක්, සුදු ලුණු බික් 3ක්, ඒත් එක්කම උම්බලකඩ, සූදුරු ඇට, කරාබු නැති කුරුඳු පොතු කෑල්ලක්, කෑලි මිරිස්, මිරිස් කුඩු, අබ ඇට, උළුහාල්, සීනි අවශ්‍ය පමණ ලුණු. ඒත් එක්කම පොල් තෙල්, වතුර. මේ ටික තමයි අවශ්‍ය වන්නේ. මම ආහාරය පිසිනකොට කියන ඔයගොල්ලන් කොපම ප්‍රමාණයක් අවශ්‍යද කියලා. එහෙනම් මාත් එක්ක රැඳිලා ඉදිරියට යමු. පළමුවෙන්ම අපි මේ කාමරංක ගෙඩිය ගෙනලා මෙතින් හොඳින් පැසිලා තියෙන්නේ. ගොඩාක් ඉදිලත් නෑ. ගොඩාක් ඉදිච්ච ගෙඩි ගන්නත් එපා. ගොඩාක් අර ගැට වගේ තියෙන අමු ගෙඩි ගන්නත් එපා. මේක හොඳට පැහිච්ච ගෙඩියක්. ඒත් එක්කම කාමරංක හොදනකොට හොඳට පිරිසිදු රෙදි කෑල්ලක් අරන් හොඳට මේ අතුල්ලලා හොදන්න ඕනේ. එතකොට නැත්තම් මේ දාරවල දූවිලි තියෙනවා. ඒ හින්දා හොඳට පිරිසිදු කරගන්න ඕනේ. පළමුවෙන්ම අපි මේක කපා ගමු. මම අර දෙපැත්තේ තියෙන කොටස් දෙක ඉවත් කරනවා. හරිම ලස්සන පළතුරක් වගේම ඊටාම රසවත්. ගොඩක් අය මේක බීම හදනවා, චට්නි හදනවා, නොයෙකුත් ආහාර හදනවා. මම බැලුවේ ඔයගලන්ට ව්‍යංජනයක් හදන හැටි කියලා දෙන්න. ඊටාමත් ඉක්මනින්ම හොයාගන්නත් පුළුවන් මේ කාමරංකා. මම මේ හොඳට පිරිසිදු කරගත්ත කාමරංක තමයි දැන් මේ කැපුවේ. හරි මම දැන් ලුණු ගෙඩිය සුද්ධ කරගත්තා. ඒත් එක මම දැන් කපා ගන්නවා. ගොඩාක් හීනියට කපන්න අවශ්‍යත් නැහැ. අහුමිරිස් කරලත් පැත්තට වගේ වෙන්න කපා ගමු. කරා 2ක් වගේ වෙන්නේ නැති සුදු ලුණු බික් 2ක් වගේ ගත්තා. සුදු ලුණු දෙකත් හොඳට හීනියට කපා ගමු. හරි. ටික පත්තු කරමු. පොල් තෙල් මේසෙ හැඳි 2ක් වගේ වෙන්න දාන්න. ඒක මම ප්‍රථමයෙන්ම මේ සුදු ලුණු කපාගත්ත බික් දෙක එකතු කරනවා. මේක ඉක්මනින්ම මේ හදාගන්න පුළුවන් ආහාරය ගොඩක් වෙලා යන්නෙත් නැහැ. සුදු ලුණු ටික දාලා විනාඩියකට විතර පස්සේ අපි ලොකු ලුණු ගෙඩිය දාමු. අහුමිරිස් කරල් ටිකත් මම එකටම දැම්ම බෙදෙන්න. ටික බෙදීගෙන එනකොට මම මගේ කුරුදු පුතු කරාබු නැටි සූදුරු තේ හැඳි භාගය වගේ තියෙන්නේ සූදුරු. ඒ තේ හැඳි භාගේ උළුහාල් ඇට කිහිපයක් දාන්න. මේකට අබඩම් අවශ්‍යයි. අබ තේ හැඳි භාගයක් වගේ වෙන්න එකතු කරගන්න. ඒ ටික ඔක්කොම එකතු කරලා මේ ටික බෙදෙන්න දෙන්න. මේක බෙදෙනවත් එක්කම මම කාමරංක ටික මගේ එකතු කරනවා. ගෙඩි 2ක කාමරංක තියෙනවා.
මගේ කාමරංකා මං ගත්ත ගෙඩිවල මැද ඇට නැහැ. සමහර ගෙඩිවල ඇට ගොඩක් තියෙනවා. දැන් මම මේ කපපු ගෙඩි දෙකේම ඇට තිබ්බේ නැහැ. ඇට තිබ්බොත් අයින් කරන්න ඕනේ. කාමරංකා ටිකත් හොඳට බැදෙන්න දෙන්න. හරිම ලස්සනයි. මම මේකට ලුණු දැම්මේ නැහැ. මම දැන් ලුණු ටිකක් එකතු කරනවා. මගේ රස අනුව මම වෑංජනයට ලුණු එකතු කරනවා. ඔයගොල්ලන්ගේ රස අනුව ඔයගොල්ලෝ එකතු කරගන්න. දාලා දැන් එකතු කරලා හොඳට කලවම් කරලා ටිකක් බැදෙන්න දෙන්න. මේක බැදෙන අතරතුර මිරිස් කුඩු තේ හැන්දක් පමණ ප්‍රමාණයක් මම එකතු කරනවා. ඒත් එක මගේ උම්බලකඩ ටික මම එකතු කරගත්තා. කරපිංචා ඉත්තකුත් එකතු කරගත්තා. මම මේ වෑංජනෙට ගොඩාක් දේවල් එකතු කරන්නේ නැහැ. දැන් මේක ඇඹුල තියෙන හින්දා තක්කාලි එහෙම අවශ්‍යත් නැහැ එකතු කරගන්න. හොඳට පැදෙනවා. ඒත් එක්කම මම මගේ කෑලි මිරිස් ටිකත් එකතු කරනවා. එතකොට ලස්සන වර්ණයක් එනවා. ඒත් එක්කම සීනි. මේස හැඳි එකා මාරක් වගේ වෙන්න සීනි එකතු කරන්න. ටිකක් මිරිස් සැරත් එක්ක පැණි රසත් ඉස්සර වෙන්න ඕන හින්දා. ඒත් එක්කම මම වතුර අඬු කෝප්ප එකක් වගේ වෙන්න එකතු කරගත්තා. ගොඩාක් එකතු කරගන්නත් එපා. ගින්දර ටිකක් අඩු කරන්න. දැන් අපි අඩු කරලා මේක හොඳට මද ගින්නේ තැම්බෙන්න දෙන්න. කාමරංකවලත් වතුර ගතිය ගොඩාක් තියෙන හින්දා වතුර මං අඩුවෙන් දැම්මේ. එතකොට ඒකෙත් වතුර ටික හිඳි අපේ ව්‍යංජනයට එකතු වෙනවා. මේකෙත් දැන් මං ගත්ත කාමරංකවලත් කහ පාට ඉදෙන්න වගේ තිබ්බ ගෙඩියකුත් තිබ්බා. එහෙනම් මං කහ එහෙම එකතු කරේ නැහැ. ස්වභාවික වර්ණයක් එන්න ඕන විදිහට මං එකතු කරගත්තේ. හරි, දැන් බලන්න කාමරංකාවල තියෙන දියර ගතියයි මගේ ග්‍රේවි එකේ තිබ්බ දියර ගතියයි ඔක්කොම හිඳිලා ගියා. දැන් තෙල් පෑදිලා තියෙන්නේ. දැන් ඔන්න මම පොඩ්ඩක් ඉස්ම තියෙද්දි ඉප නිවා ගන්නවා. ඒත් එක්කම මම මේ වාජනේ අරගෙන පිළිගන්වන්න තමයි ලෑස්ති වෙන්නේ. ඔයගලන්ටත් මේ වගේ ලස්සනට ගෙදරට අමුතු වෙනකොට හදලා දෙන්න පුළුවන්. ඊටාම ලස්සන රසවත් ව්‍යංජනයක්. ඔයගලන්ට හිතා ගන්නත් බැරි වෙයි මෙහෙම රසට මේක හදන්න පුළුවන්ද කියලා. විශේෂ අවස්ථාවකට වුණත් හදලා බත් එක්ක නිකන් වෙන ව්‍යංජන හදන්න නැතුවත් මේක ගන්න පුළුවන් ඔයගලන්ට ආහාරයට. බලන්න ඉතාමත් ලස්සනයි. ඒ වගේම තමයි රසයි. ඔයගලන්ටත් පුළුවන් ගෙදරදී මේ වගේ රසවත් කාමරංක වලින් ව්‍යංජනය හදාගන්න. ඕනෑම ආහාරයක් එක්ක ඔයගලන්ට රස විඳින්න පුළුවන්. ඔයගලන්ට මේ රෙසිපි එක සම්බන්ධයෙන් මොන හරි ගැටලුවක් තියෙනවා නම් මට කමෙන්ට් කරන්න. ඒ වගේම මගේ වීඩියෝස් ෂෙයා කරන්න යාළුවෝ අතර ඒ වගේම අමතක නොකර සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉදිරියේදී මේ වගේ අලුත් රෙසිපි තුලින් මම ඔයගලන් ගාවට එන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. එහෙනම් මාත් එක්ක රැඳිලා ඉන්න. ගිහින් එන්න. ආයිබෝවන්.